තමයි හරිනම් මේලවස් ලියන්න ඕනේ. ඉතින් ඒ වෙනකන් අවුරුදු දෙකක් දෙකමාරක වගේ ලොකු කාලයක් යන හින්දා මම හිතුවා අවුරුද්දකින් ඒලවල් ලියන්න. එකක් හරි අදිෂ්ඨානයක් ඇති කරගත්තොත් ඒක කවදාවත් ළඟා වෙන්න බැරි කමක් නැහැ. උපරිම උනන්දුවෙන් කැපවීමෙන් ඒ වෙනුවම විශාල කාලයක් කැප කරලා කැපවීමක් කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඒ ඉලක්කයට ළඟා වෙන්න පුළුවන්. ජනමතයෙන් ප්‍රමුඛතම සම්මාන දිනා ගන්න මංචි මෙවරද සමත් වුණා. මේ හිමාශිකාවින් දි හේරත් 2023 උසස් පෙළ විභාගයේ කලා අංශයෙන් ඉදිරිපත් වුණු ඇය විශිෂ්ට සාමාර්ථ තුනක් ලබා ගන්න සමත් වෙන්නේ කලා අංශයෙන් කුරුණෑගල දිස්ත්‍රික්කයේ 40 වැනි බවට පත් වෙමින්. හැබැයි ඇගේ ජයග්‍රහණය මෙතරම් විශිෂ්ට වෙන්නේ තවත් හේතු කිහිපයක් නිසා. નિયમિત වර්ෂයට අවුරුද්දකට කලින් සිය විභාගය සඳහා ඉදිරිපත් වෙන මේ දැරිය උපතින්ම දෘශ්‍යබාධිතයි. මම ඕලෙවල් ලිව්වේ 2021 ඕලෙවල් සැටයත් එක්ක. ඒ කියන්නේ 22 අවුරුද්දේ තමයි අපි ඕලෙවල් ලිව්වේ. ඊට පස්සේ 24 තමයි හරිනම් මේලවස් ලියන්න ඕනේ. ඉතින් ඒ වෙනකන් අවුරුදු දෙකක් දෙකමාරක වගේ ලොකු කාලයක් යන හින්දා මම හිතුවා අවුරුද්දකින් ඒලෙවල් ලියන්න. පෞද්ගලිකව ස්කෝලෙකට ඇතුළත් නොවි ඒලෙවල්ස් ලිව්වා. 23 තමයි ඒලෙවල්ස් ලිව්වේ. මේ සැරේ විභාගයෙන් ඒ සමස්ත තුනක් ලබා ගැනීමට හැකි වෙලා තියෙනවා. ඒ වගේම ඩිස්ට්‍රික් රෑන්ක් එක 40 වෙනි ඩිස්ට්‍රික් රෑන්ක් එක ලබා ගන්න හැකි වෙලා තියෙනවා. ඉතින් මට ඒ ගැන ගොඩක් සතුටුයි. ඒ වගේම මම අනාගතයේදී බලාපොරොත්තු වෙන්නේ කොළඹ නීති පීඨයට ඇතුළත් වෙන්න. වගේ අධ්‍යාපන කටයුතු වලට අමතරව මම විශේෂවාර කටයුතු වලත් යෙදුණා. සාමාන්‍ය මම ගොඩක්ම සංගීත පැත්තට තමයි ගොඩක්ම උනන්දු වුණේ. ඉතින් මම 2018 අවුරුද්දේදී බාත් කණ්ඩේ විශාරද ගායනය විශාරද පාට් 2 විභාගය සම්පූර්ණයෙන් ඉවර කළා. ඉතින් ඒ වගේම 2018දී මම සමස්ත ලංකා ශාස්ත්‍රීය ගායන තරගයෙන් ප්‍රථම ස්ථානය ලබා ගන්න පුළුවන් වුණා. ඒ වගේම භාෂා හින්දි, ඉංග්‍රීසි, ජපනීස් වගේ භාෂා ටිකක් දුරට ඉගෙනගෙන තියෙනවා. ඒ වගේම ඉගෙන ගන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මට ඊළඟට උසස් පෙළ, සාමාන්‍ය පෙළ වගේ විභාගවලට මුහුණ දෙන්න ඉන්න නංගිලා මල්ලිලාට සහෝදර සහෝදරයන්ට කියන්න තියෙන්නේ එකක් හරි අදිෂ්ඨානයක් ඇති කරගත්තොත් ඒක කවදාවත් ළඟා වෙන්න බැරි කමක් නැහැ. උපරිම උනන්දුවෙන් කැපවීමෙන් ඒ වෙනුවම විශාල කාලයක් කැප කරලා කැපවීමක් කරන්න පුළුවන් නම් අනිවාර්යයෙන්ම ඒ ඉලක්කයට ළඟා වෙන්න පුළුවන්. මට දුව ගැන සතුටුයි. එයාට දෙන අභියෝගයක් ඕන දෙයක් එයා බෑ කියන්නේ නැතුව කරනවා. අනිත් එක සමහර විට මගෙන් අඩුපාඩු වෙනු නම් එයා මගෙන් කියනවා අම්මා ප්‍රශ්න පත්‍ර කියවන්න කරන්න, මාව උනන්දු කරලා ගන්නෙත් එයා. නැත්නම් සමහර විට අපිනේ දරුවා උනන්දු කරන්න ඕනේ. නමුත් දරුවාම ඇත්තෙම පොඩි කාලේ ඉඳලා එයාම තනියෙන් ඔක්කොම වගේ කරගන්නවා. අධ්‍යාපන කටයුතුවලදී මට කිසිම මහන්සියක් වෙන්න උන්නේ නැහැ. අර උසස් පෙළදී බ්‍රේල් ට්‍රාන්ස්ලේට් කරන එකට ටිකක් මම මහන්සි වුණා. මොකද ඒකට ගුරුවරයෙක් හිටියේ නැති නිසා. පැත්ත වගේම බාහිර කටයුතු වලට දුව ගොඩක් උනන්දුයි. දෙමළ විෂයටත් ඕ ලෙවල් ඒ සාමාර්ථයක් ගත්තා. ඊට අමතරව එයා තනියෙන් ඔන්ලයින් හින්දි, ජපන්, ඉංග්‍රීසි වගේ විෂයන් ඉගෙන ගත්තා. ඒ වගේම තමයි සංගීතය හැම දෙයක්ම වෝකල් මං හිතන්නේ ගොඩක් හොඳට කරනවා.
ඊට අතර බටනලාව තනියෙන්ම තමයි ආයගෙන ගත්තේ ගුරුවරයෙක් නෑ වයලින් තබ්ලා ඒ දේවල් යම් තාක් දුරට යා කරගත්තා ඇත්තෙම දුවට අවස්ථාව තියෙනවා නම් මම දන්නවා ඒවත් උපරිමම කරගන්නවා කියලා මට අර ගෙනියන කැටලු මට කාලයම අධිකම නිසා ඒවා මගෙන් අතපස වුණා මේ නමුත් එයා ඒක අතාරින්නේ නැහැ තව ඉස්සරහට කරනවා කියන පරමාර්ථය තමයි ආගේ තියෙන්නේ ඇත්තෙම එක වසරේ ඉඳලා සඳගල විශේෂ පාසලේ ගුරුවරු සියලු දෙනාටමත් සාමාන්‍ය පෙළ මහින්දේ මගේ පාසලේ මම වැඩ කරන පාසලේ සිය විදුහල්පතිතුමා ඇතුළු සියලුම ආචාර්ය මණ්ඩලයටත් උසස් පෙළට උදව් කර ගුරුවරු තුන්දෙනාටත් මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා දුවට මේ ප්‍රතිඵලය ගන්න ඒ හැමෝගෙම සහයෝගය නොඅඩුව ලැබුණා ඒ වගේම දුවගේ ඕ ලෙවල් පන්තිවල හිටිය යාළුවෝ එයාට එයා විශේෂ දරුවෙක් කියලා බැලුවේ නැහැ අදටත් කතා කරනවා පුදුමාකාර සහයෝගයක් දුන්නා ඒ දරුවොත් මම මේ වෙලාවේ මතක් කරන්න කැමතියි දුව විභාග ලියන්න ඇත්තෙම තියුනේ 2024 මොකද 21 ලියන මෙයාගේ වයසේ දරුවා 24 තමයි ඇත්තෙම උසස් පෙළට පෙනී සිටින්නේ නමුත් මෙයා කිව්වා මේ කාලෙච්චර අපත යවන්න ඕනේ නැහැ මට කරගන්න පුළුවන් කියලා මෙයා අවුරුද්දක් කලින් තමයි විභාගෙට පෙනී සිටියේ ඒ කියන්නේ ඇත්තෙම දේශපාලන විද්‍යාව එහෙම මාස 8ක් විතර මිසුත් කිව්වා මට කරන්න බැරි වෙයි ලොකු සිලබස් එකක් තියෙනවා කියලා ඒත් මෙයා කිව්වා මං ටීචර් කරන්නම් කියලා මෙයා ක්ලාස් එකට යන්නේ ටීචර්ගෙන් නෝට් එක ඉල්ලගෙන පාඩම් කරගෙන එතකොට ටීචර්ට මං හිතන්නේ ඒක හරි පහසු වුණා ඒ වගේ අවුරුද්දක කාලයකින් තමයි මෙයා සිලබස් එක ආවරණය කරගෙන ඒ තුනක් ලබාගෙන මේ ඩිස්ත්‍රික් රැංකේ 40ට එන්න පුළුවන්